කතා කරන්න පුළුවන්ද? ඈ පුළුවන්ද? ප්‍රශ්නයක් තියෙනවා අහන්නද? පොඩ්ඩක් කතා කරලා යනවද? ප්‍රශ්නයක් තියෙනවා අහන්නද? මෝඩ යකෙක්. අයියෝ. Excuse me uncle, කතා කරන්න පුළුවන්ද? පොඩ්ඩක් කතා කරමු. හරි ලේසි ප්‍රශ්නයක් අහන්නේ. අනේ පොඩ්ඩක් කතා කරන්න. අනේ චුට්ටක් චුට්ටක් අනේ චුට්ටක් පොඩ්ඩක් පොඩ්ඩක් පොඩ්ඩක්. Excuse me, කතා කරන්න පුළුවන්ද? අනේ චුට්ටක් කතා කරමු චුට්ටක් චුට්ටක්. ඈ කතා කරමුද? ආ. ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා හරියට උත්තරේ දුන්නොත් අපි ඔයාට ගිෆ්ට් එකක් දෙනවා. හා. සමරේ අයියාගේ සරමේ ගෑවුනේ මොනවද? සමරේ අයියාගේ සරම. සමරේ අයියාගේ සරමේ සමර ගෑවිලා. අහලා තියෙන සින්දුව? ලහිරු පෙරේරාගේ ලතුරු ටික සින්දුව. අහලා තියෙනවා මතක නෑ. ඔයා lanex.lk දන්නවද? ඔව්. ඔයා lanex.lk follow කරලා තියෙනවද? FB එකෙන් ෆලෝ කරලා තියෙනවා. ආ FB එකේ ෆලෝ කරලා තියෙනවා. බලමු. ආ ෆලෝ කරලා තියෙනවා. එහෙනම් ඔයාට මෙන්න මේ ගිෆ්ට් එක දෙනවා අපි. lanex.lk එක ෆලෝ කරන්න TikTok, FB, Insta ඉන්නවද? Instagram වලින් ෆලෝ කරන්න. හරි thank you එහෙනම්. අපි එහෙනම්. බයි..